බුදුරජාණන් වහන්සේ සෑම දවසේම උදේ දවල් සවස භික්ෂූන් වහන්සේලාටත් ගිහි පින්වතුන්ටත් ආවාද කරනවා. ඒ කියන්නේ උනන්දු කරවනවා. දුර්ලභෝ භික්ඛවේ බුද්ධුප්පාදෝ ලෝකස්මින්, මහණෙනි මේ බුද්ධෝත්පාදයේ දුර්ලභයි දැන් ලැබිලා තියෙනවා. දුර්ලභෝ මනුස්සත්ව පටිලාභෝ, මිනිස් ජීවිතේ බොහොම දුර්ලභයි අද ඒක ලැබිලා තියෙනවා. දුර්ලභා කන සම්පත්ති, ඒ කියන්නේ අඳ ගොළු බිහිරි උම්මත්තක මන්ද බුද්ධික වැනි අභාවිතාවෙන් තොරව නැන නුවණැති ජීවිත දුර්ලභයි දැන් ඒක ලැබිලා තියෙනවා. දුර්ලභා පම්බජ්ජා, ඉතින් පැවිදි පිරිසට මහානකමත් ලෝක බොහොම දුර්ලභයි අද ඒක ලැබිලා තියෙනවා. දුර්ලභං සද්ධම්ම ශ්‍රවණං, නිවනට උපනිශ්‍රේ වෙන මඟඵල නිවන් ලැබෙන සද්ධර්මයේ ශ්‍රවණය කරන් ලැබෙන බොහොම අඩුයි අද ඒක ලැබිලා තියෙනවා. දුර්ලභෝ සත්පුරුෂ සංසේවෝ, නිවනට උපකාර වන කල්යාණ මිත්‍ර ආශ්‍රය බොහොම දුර්ලභයි අද ඒක ලැබිලා තියෙනවා. මේ සියල්ල දැන් ලැබී ඇති බැවින් අප්පමාදේන භික්ඛවේ සම්පාදේත, මහණෙනි හැම විටම කුසල් සිත් වැඩෙනසේ මනා සිහියෙන් කටයුතු කරත්වා කියලා උපදෙස් දීලා තියෙනවා. එතකොට විශේෂයෙන්ම කිය යුතු වෙන්නේ මේ අපේ ජීවිත බොහොම වාසනාවන්තයි. හැම සම්පත්තියකින්ම අපට ලැබිලා තියෙනවා. ඒ ලැබී තියෙන මේ වාසනාවන්ත ජීවිතය අපි තවදුරටත් සාර්ථක කර ගැනීම පිණිස හැම විටම කුසල් සිත් වැඩෙන හැටියට අකුසල් සිත් නොවැඩෙන හැටියට සිහිය පිහිටුවමින් ඔය අනුස්සති භාවනා ක්‍රම, තමන් සමාදන් වන සීලය, ඒ වගේම තමන්ගේ සන්තානයේ තුල හිත පිරිසුදු වෙන මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා ගුණ මේවා නිරතුරුව භාවනා කරන්න පුරුදු කරන්න. එසේ පුරුදු කිරීමේදී තමන් කවදාකවත් අපායට වැටෙන්නේ නෑ. මනුස්ස ලෝකයේ දුක්ඛිත බවට පත්වන්නේ නෑ. උපනුපන් තැන මේ ජීවිතේ මඟඵල නිවන් නොලැබුණොත් උපනුපන් තැන බොහොම වාසනාවන්ත ඥානවන්ත ජීවිත ලැබෙනවා. ඒ හේතුවෙන් තමා බලාපොරොත්තු වන සමථ භාවනා, විපස්සනා භාවනා, මඟඵල නිවන් සුව ලබන්න වාසනාව ලැබෙනවා. ඒකයි බුදුරජාණන් වහන්සේ දුන්න විශේෂ උපදේශයේ සුගතෝ වාදය. ඉතින් බුදුරජාණන් වහන්සේගේ උපදේශ පරිද්දෙන් හිතට නීවරණ ඇතුල් නොවන හැටියට නිතර අනුස්සති ක්‍රම හුරු කරන්නට ඕන. ආනාපාන සතිය විශේෂයි. ඒකට විවේකීව භාවනා කරන්න ලැබුණොත් කළ යුතුයි. උදේට, පාන්දරට, රැයට, දවාලේ වුණත් යම් කිසි විදියකින් නිවාඩුවක් තියෙනවා නම් ඒ ආනාපාන සතිය බලන්න සුදුසුයි. අනිත් හැම විටම වැඩ කරන කාලය තුල මෙත්තා බුද්ධානුස්සති කොට්ඨාස භාවනා, ඉතින් මරණ සතිය පුරුදු නම් එහෙමයි. එහෙම නැත්නම් බුදුරජාණන් වහන්සේ දෙසූ දේශනාවක්, භාවනාවට අදාළ දේශනාවක් කරණීය මෙත්ත සූත්‍රය. එහෙම නැත්නම් ඒ විදිහේ මහා මංගල සූත්‍රය, රතන සූත්‍රය වැනි දෙයක් හිතින් කියව කියව දවසේ වැඩ කරනවා. එතකොට හිතට නීවරණ එන්නේ නෑ. නීවරණ එන්නේ නැති නිසා යම්කිසි වෙලාවක ආනාපාන සතිය වඩන්න විවේක ලැබුණා නම් එතෙන්දී පහසුවෙන් හිත තැන්පත් වෙනවා, භාවනාවට හිත යෙදෙනවා, සමාධි වෙනවා. මේකයි අවශ්‍යතාව.